අම්මලාට කවදාවත් දරුවන් ගැන වෛරයක් හිතෙන්නේ නෑ. ඒ තමයි මගේ පුතේ මව් පදවියේ අරුමය. පෙර සමයක අප බෝසත් රැලි බිඳ ගොස් පෙරට තරණි කළා මහ සමුදුර මව්තුමිගෙන කරට. රුදුරල පෙළ නැගී එද්දි විඳි දුක් නැත නිම්මා. බුදු සමිඳුට බුදු වෙන්නත් විවරණ දුනි අම්මා. අසාවේ දුන්ගෙන් ඔසුවක් දරු සෙනෙහස පින්නා. කිසා ගෝතමිය ඇවිත්දා මල දරු කර පින්නා. යකිනි වුණත් අම්මා පද මානවකය පුතුගේ.